පස්වන පරිච්ඡේදය ආදම්ගේ පෙළපත. ආදම්ගේ පෙළපතේ නාමාවලිය මෙසේය. දෙවියන් වහන්සේ මිනිසා මවන විට සිය සමානාත්වය ඇතිව ඔහු මැවූසේක. ස්ත්‍රී පුරුෂ වශයෙන් ඔවුන් මැවූසේක. උන්වහන්සේ ඔවුන් මවන විට ඔවුන්ට ආශිර්වාද කරමින් මිනිසා යන නාමය ඔවුන්ට තැබූසේක. ආදම්ට වයස අවුරුදු 130ක් වූ විට තමාගේම සමානාත්මය හා ස්වරූපය ඇති පුතෙක් ඔහුට ලැබිණි. මොහුට සෙත් යන නාමය තැබීය. සෙත්ගේ උපතින් පසු ආදම් තව අවුරුදු 800ක් ජීවත් විය. ඔහුට තව දරුදරියෝ උපන්හ. ඔහු අවුරුදු 930ක් ආයු වළඳා මිය ගියේය. සෙත්ගේ වයස අවුරුදු 105ක් වූ විට ඔහුට ඒනොෂ් උපන්නේය. ඒනොෂ් උපන් පසු ඔහු තව අවුරුදු 807ක් ජීවත් විය. තවත් දරුදරියෝ ඔහුට උපන්හ. ඔහු අවුරුදු 912ක් ආයු වළඳා මිය ගියේය. ඒනොෂ්ට වයස අවුරුදු 90ක් වූ විට ඔහුට කේනාන් උපන්නේය. කේනාන් උපන් පසු ඒනොෂ් තව අවුරුදු 815ක් ජීවත් විය. තවත් දරුදරියෝ ඔහුට උපන්හ. ඔහු අවුරුදු 905ක් ආයු වළඳා මිය ගියේය. කේනාන්ට වයස අවුරුදු 70ක් වූ විට ඔහුට මහලෙලෙල් උපන්නේය. මහලෙලෙල් උපන් පසු කේනාන් තව අවුරුදු 840ක් ජීවත් විය. තවත් දරුදරියෝ ඔහුට උපන්හ. ඔහු අවුරුදු 910ක් ආයු වළඳා මිය ගියේය. මහලෙලෙලට වයස අවුරුදු 65ක් වූ විට ඔහුට ජරෙද් උපන්නේය. ජරෙද් උපන් පසු මහලෙලෙල් තව අවුරුදු 830ක් ජීවත් විය. තවත් දරුදරියෝ ඔහුට උපන්හ. ඔහු අවුරුදු 895ක් ආයු වළඳා මිය ගියේය. ජරෙද්ට වයස අවුරුදු 162ක් වූ විට ඔහුට ඒනොක් උපන්නේය. ඒනොක් උපන් පසු ජරෙද් තව අවුරුදු 800ක් ජීවත් විය. තවත් දරුදරියෝ ඔහුට උපන්හ. ඔහු අවුරුදු 962ක් ආයු වළඳා මිය ගියේය. ඒනොක්ට වයස අවුරුදු 65ක් වූ විට ඔහුට මෙතුසෙලා උපන්නේය. මෙතුසෙලා උපන් පසු ඒනොක් දෙවියන් වහන්සේ සමග සුහදතාවෙන් හැසිරෙමින් තව අවුරුදු 300ක් ජීවත් විය. ඔහුට තවත් දරුදරියෝ උපන්හ. ඔහුගේ මුළු ජීවිත කාලය අවුරුදු 365ක් විය. ඒනොක් දෙවියන් වහන්සේ සමග සුහදතාවෙන් හැසිරුණේය. උන්වහන්සේ ඔහු රැගත් බැවින් ඔහු අතුරුදහන් විය. මෙතුසෙලාට වයස අවුරුදු 187ක් වූ විට ඔහුට ලාමෙක් උපන්නේය. ලාමෙක් උපන් පසු මෙතුසෙලා තව අවුරුදු 782ක් ජීවත් විය. ඔහුට තවත් දරුදරියෝ උපන්හ. අවුරුදු 969ක් ආයු වළඳා ඔහු මිය ගියේය. ලාමෙක්ට වයස අවුරුදු 182ක් වූ විට ඔහුට පුතෙක් උපන්නේය. ලාමෙක් ඔහුට නෝවා යන නාමය තැබීය. ඔහු එසේ කළේ සමිධානන් වහන්සේ සාප කළ පොළොවෙන් මොහු අපට අපගේ වැඩවලදීද වෙහෙස මහන්සියේදීද සහනය ගෙන දෙනු ඇත ජන අදහසින්ය. ලාමෙක් තව අවුරුදු 595ක් ජීවත් විය. ඔහුට තවත් දරුදරියෝ උපන්හ. අවුරුදු 777ක් ආයු වළඳා ඔහු මිය ගියේය. නෝවාගේ වයස අවුරුදු 500ක් වූ විට ඔහුට ෂෙම්, හාම් සහ ජපෙත් යන පුතුන් තිදෙන උපන්හ. 6 වන පරිච්ඡේදය මිනිසාගේ දුෂ්ටකම. එකල පොළොව තලය මත ජන සංඛ්‍යාව බහුල විය. ජනතාවට දූවරු උපන්නාහ. මිනිස් දූවරුන් සුරූපී බව දුටු දිව්‍ය පුත්‍රයෝ තම තමන් වෙසිව්වන් සරණ පාවා ගත්හ. එවිට සමිධානන් වහන්සේ මිනිසා මැරෙන සුළු බැවින් මාගේ ජීවන් හුස්ම ඔහු තුළ සදහටම පැවතීමට ඉඩ නොතබමේ. මෙන් මතු ඔහුගේ ජීවිත කාලය අවුරුදු 120කට වැඩි නොවන්නේ යැයි වදාළ සේක. ඒ කාලයේදී එන් පසුවත් මෙහි පිට යෝධයෝ සිටියහ. මොවුහු මිනිස් දුවරුන් හා දිව්‍ය පුත්‍රයන්ගෙන් උපන් අය වෙත්. මොවුහු දුරාතීතයේ සිටි සුප්‍රකට ශ්‍රේෂ්ඨ වීරයෝය. මෙහි පිට මිනිසාගේ දැඩි දුෂ්ටකම හා මිනිසා නිතරම නපුරු සිතුවිල්ලෙන් කල් යවන බව
සමිධානන් වහන්සේ දුටු විට මෙහි පිට මිනිසා මැවීම ගැන උන්වහන්සේ ශෝක වූ සේක. උන්වහන්සේගේ හදවත සොවින් පෙළුණි. එබැවින් උන්වහන්සේ මා විසින් මවන ලද මිනිසා මම මෙහි පිටින් වනසාලමි. ඔහු සමග ගව මහිෂයන්ද උරගයන්ද අහසේ පක්ෂීන්ද වනසාලමි. ඔවුන් මැවීම ගැන මම තැවෙමී වදාළ සේක. ඒත් උන්වහන්සේ අභිමුවෙහි නෝවා කරුණාව ලැබීය. නෝවා පිළිබඳ පුවත මෙසේය. ඔහු සත්ගුණවත් මිනිසකි. ඔහුගේ පරම්පරාවේ නිදොස් මිනිසා ඔහු විය. ඔහු දෙවියන් වහන්සේ සමග සුහදතාවෙන් හැසිරුණේය. තවද ඔහුට ෂෙම් හාම් ජපෙත් කියා පුතුන් තිදෙනෙක් උපන්හ. ඒත් ලෝ ඇසි සැම දෙන දෙවියන් වහන්සේගේ අභිමුවෙහි දුෂ්‍ය වී සිටියහ. ඔහු සැහැසිකමින් පිරී සිටියහ. දෙවියන් වහන්සේ ලෝකයේ දෙස බලා ඒ දුෂ්‍ය වී ඇති බව දුටු සේක. මෙහි පිට මිනිසාගේ කල්ක්‍රියා දරුණු ලෙස දුෂ්‍ය වී තිබුණේය. නෝවා නැවක් සෑදීම. තවද දෙවියන් වහන්සේ නෝවාට කතා කොට මෙසේ වදාළ සේක. සියලු මිනිසුන් වනසාලීමට මා තීරණය කර ඇත. මන්ද මිනිසා නිසා පොළොව තලයම සැහැසි කමින් පිරී තිබේ. එබැවින් මම ඔවුන් සමග පොළොව තලය විනාශ කර තමමි. නුඹ සඳහා ගොපෙර් නම්ලියෙන් නැවක් සාදා ගන්න. එහි කාමර තනා නැව ඇතුළත හා පිටත කීල් තාර ගාන්න. නැවේ සැලැස්ම මෙසේ විය යුතුය. එහි දිග මීටර් 133කි. පළල මීටර් 22කි. උස මීටර් 13කි. නැවට උඩින් පියස්සක් තනා ඒ ආවරණය හා බිත්ති අතර සෙන්ටිමීටර් 44ක පරතරයක් තැබිය යුතුය. පළමුවන දෙවන තෙවන වශයෙන් තට්ටු 3ක් ඇතිව නැවසාදා එහි එක් පැත්තක දොර තබන්න. අහස යට සියලු සත්වයන් වනසාලන පිණිස මම පොළොව තලය මත ජලගැල්මක් පමුණුවන්නෙමි. එවිට පොළොව පිට ඇති සියලු දේ වෙනසී යන්නේය. ඒත් නුඹ සමග මම මගේ ගිවිසුම පිහිටුවන්නෙමි. නුඹද නුඹ සමග නුඹේ පුතුන්ද නුඹේ භාර්යාවද නුඹේ පුතුන්ගේ භාර්යාවන්ද නැවට ඇතුළු විය යුතුය. පණ පිටින් රැකගනු පිණිස එක වර්ගයේ සියලු සතුන්කින් ගැහැණු පිරිමි වශයෙන් දෙදෙනෙකු බැගින් නුඹ සමග නැව තුළට රැගෙන යා යුතුය. නොමැරී බේරාගනු පිණිස සෑම වර්ගයකම පක්ෂීන්ගෙන්ද සිව්පාවුන්ගෙන්ද උරගයන්ගෙන්ද දෙදෙනා බැගින් නුඹ සමග නැවට ඇතුළු විය යුතුය. කෑම පිණිස විවිධ ආහාර රැස් කර ගන්න. කෑම පිණිස විවිධ ආහාර රැස් කරගෙන යන්න. ඒවා නුඹටද ඔවුන්ටද ආහාර පිණිස විය යුතුය. මෙසේ දෙවියන් වහන්සේ අනකල සියල්ල නෝවා නොපිරිහෙලා ඉටු කළේය. අත්වන පරිච්ඡේදය මහා ජලගැල්ම. සමිධානන් වහන්සේ නෝවාට කතා කොට නුඹද නුඹේ මුළු පවුලද නැවට ඇතුළු වන්න. වන්ද මිනිසුන් අතර නුඹ පමණක් මා ඉදිරියේ දැහැමි බව මම දුටුවෙමි. තවද නන්බෙදෑරුම් සත්ව වර්ග පොළොව තලෙහි නොකඩව බෝවන පිණිස සියලු පවිත්‍ර සතුන්ගෙන් ගැහැණු පිරිමි වශයෙන් ජෝඩු 7 බැගින්ද සියලු අපවිත්‍ර සතුන්ගෙන් ගැහැණු පිරිමි වශයෙන් ජෝඩුවක් බැගින්ද ආකාශ පක්ෂීන්ගෙන් ගැහැණු පිරිමි සතුන් වශයෙන් ජෝඩු 7 බැගින්ද රැගෙන යන්න. තව 7 දවසකින් පොළොව මත දවල් 40ක් සහ රාත්‍රී 40ක් වැසි වස්වන්නෙමි. මෙලෙස මා මැවූ ජීවමාන සියල්ලක්ම පොළොව තලයෙන් ඉවත් කර දමන්නෙමි වදාළ සේක. නෝවාද සමිධානන් වහන්සේ අනකල සියල්ල ඉටු කළේය. පොළොව මත ජලගැල්ම පැතිරෙන විට නෝවාට වයස අවුරුදු 600ක් විය. ජලගැල්මෙන් බේරීමට නෝවාසේ පුතුන්ද භාර්යාවද පුතුන්ගේ භාර්යාවන්ද කැටුව නැවට ඇතුළු විය. පවිත්‍ර සතුන්ගෙන්ද අපවිත්‍ර සතුන්ගෙන්ද පක්ෂීන්ගෙන්ද උරගයන්ගෙන්ද ගැහැණු පිරිමි සතුන් ජෝඩුව බැගින් දෙවියන් වහන්සේ නෝවාට අනකල ලෙස නෝවා සමග නැවට ඇතුළු වූහ. සත් දවසකට පසු මෙහි පිට ජලගැල්ම ඇති විය. නෝවාට වයස අවුරුදු 600දී දෙවන මාසයේ හරියටම 17 වන දින මහා සමුද්‍රයේ සියලු උල්පත් බිඳී ජලය ගලා ගියේය. ආසේ කවුළු විවෘත විය. දවස් 40ක් සහ රාත්‍රී 40ක් තිස්සේ පොළොව පිට වැසි වැස්සේය. ඒ දවසේම නෝවාද ඔහුගේ භාර්යාවද
ෂෙම් හාම් හා ජපෙත්තන පුතුන් තිදෙනාද ඔවුන්ගේ භාර්යාවුද නැවට ඇතුළු වූහ. ඔවුන් සමග සෑම වර්ගයේ වනමුර්ගයෝද ගවමහිෂයෝද උරගයෝද පක්ෂීහූද ව්‍යාපාත් සහිත සත්තුද නැවට ඇතුළු වූහ. සප්‍රාණික සියලු සත්තු ගැහැණු පිරිමි වශයෙන් ජෝඩුව බැගින් නැවට ඇතුළු වූහ. දෙවියන් වහන්සේ ඔවුන්ට අනකළ ලෙස සියලු සත්තු ගැහැණු පිරිමි වශයෙන් ජෝඩුව බැගින් ඔහු සමග නැවට ඇතුළු වූහ. සමිධනන් වහන්සේ නෝවා නැවට ඇතුළුකොට දොර වැසූ සේක. පොළොව මත ජලගැල්ම දවස් 40ක් පුරා ගැලේය. ජලමට්ටම නැගෙත්ම නැව පොළොවින් ඉලිප්පිනි. මිහිපිට ජලය නොනැවතී නගින්න නැවතියත් විය. පොළොව මත ගංවතුර වේගවත් ලෙස ගැලීමත් සමඟ අහස යට පිහිටි එතා උස් කඳු සියල්ල වතුරට යට විය. කඳු යටකර කඳු මුදුන්වලට ඉහලින් මීටර් 4ක් ගංවතුර නැංගේය. පොළොව මත විසූ පක්ෂීහුද ගව මහිෂයෝද වනමුර්ගයෝද උරගයෝද මිනිසා යන සියල්ලෝ මිය ගියෝය. ගොඩබිම විසූ පණ ඇති සියලු සත්වයෝ මිය ගියහ. උන්වහන්සේ ජීවමාන සියල්ල වන මිනිසාද සිව්පාවුන්ද උරගයන්ද ආසේ පක්ෂීන්ද වනසා ඔවුන් මෙහි පිටින් පහකර දැමූ සේක. නෝවා සහ ඔහු සමග නැවේ සිටි අය පමණක් ඉතිරි වූහ. පොළොව තලය මත දවස් 150ක්ම ජලගැල්ම පැවතිනි. 8 වන පරිච්ඡේදය ජලගැල්ම නැවතීම. දෙවියන් වහන්සේ නෝවාද ඔහු සමග නැවේ සිටි සියලුම වනමුර්ගයන් හා ගව මහිෂයන්ද සිහිකර පොළොව මත සුළඟක් හමන්නට සැලසූ සේක. ගංවතුරු ක්‍රමයෙන් බැසගියේය. මහා සමුද්‍රයේ උල්පත් හා ආසේ කවුළු වැසිනි. අහසින් වැටුණු වැස්සද නැවතිනි. පොළොව තලයෙන් ගංවතුර ටිකින් ටික බැස යන්නට විය. දවස් 150කට පසු ගංවතුර බැස ගියේය. 7 වන මාසයේ 17 වන දින නැව අරරත් කඳු වැටිය මත නැවතිනි. ගංවතුර 10 වන මාසයේ දක්වා නොනැවතී බැස ගියේය. 10 වන මාසයේ පළමු වන දින කඳු මුදුන් පෙනිනි. දවස් 40කට පසු නෝවා තමා සෑදූ නැවේ කවුළුව ඇර කපුටෙකු පිටතට යැවීය. ඌ පොළොව මත ජලය සිඳිනතුරු ඔබ මොබ පියඹා ගියේය. පසුව නෝවා පොළොව මත ජලය බැස් ගොස් තිබේදැයි බලනු පිණිස පරවියෙකු පිටතට යැවීය. එහෙත් පොළොව මත තවමත් ජලය රැඳී තිබුණු බැවින් ඌට පා තැබීමට තැනක් නොලැබ ඌ නෝවා වෙත නැවට ආපසු පැමිණියේය. එවිට ඔහු අතදිගු කර ඌ අල්ලා නැව තුළට ගත්තේය. ඔහු තවත් 7 දවසක් බලා සිට පරවියා නැවෙන් පිටතට යළිත් යැවීය. සවස් කාලයේදී ඌ ආපසු පැමිණියේය. පුදුමයකි. ඔහුගේ හොටෙහි අමු ඔලීව දල්ලක් තිබිණි. මේ කරුණින් පොළොවෙන් ගංවතුර බැස ගොස් ඇති බව නෝවා දැනගත්තේය. එවිට නෝවා තව දවස් 7ක් බලා සිට පරවියා යළිත් පිටතට යැවීය. ඌ ආපසු ඔහු වෙත පැමිණියේ නැත. නෝවාට අවුරුදු 601ක් වූ කල පළමුවන මාසයේ පළමුවන දින පොළොව මතු පිටින් ජලය බැස ගොස් තිබිණි. එබැවින් නෝවා නැවේ ආවරණය ඉවත් කර පිටත බැලූ විට පොළොව තලය වියලී තිබෙනු බව දිටීය. දෙවන මස 27 වන දින පොළොව සම්පූර්ණයෙන්ම වියලී තිබිණි. එවිට දෙවියන් වහන්සේ නෝවාට කතා කොට නුඹ නුඹේ භාර්යාවද නුඹේ පුත්‍රයන්ද ඔවුන්ගේ භාර්යාවන්ද සමග පිටතට එන්න. නුඹ සමග සිටින ජීවමාන සියලු සතුන් වන පක්ෂීන්ද ගව මහිෂයන් හා උරගයන්ද පොළොව පිට බහුලව බෝවී වැඩිවර්ධනය වෙන පිණිස පිටතට ගෙනෙන්නැයි වදාළ සේක. මෙලෙස නෝවා සමග ඔහුගේ බිරිඳද ඔහුගේ පුත්තුද ඔවුන්ගේ බිරින්දෝද පිටතට පැමිණියහ. සියලු මුර්ගයෝද ගව මහිෂයෝද පක්ෂීහුද උරගයෝද තම වර්ගය අනුව රංචු ගැසී නැවෙන් පිටතට ආහ. නෝවා යාගයක් පූජා කිරීම. එවිට නෝවා සමිධානන් වහන්සේට පූජාසනයක් තනා එක් වර්ගයේ සියලු පවිත්‍ර සතුන්ගෙන් හා පක්ෂීන්ගෙන් එක එකා බැගින් පූජාසනය මත දවන පඬුරක් මෙන් පූජා කළේය. සමිධානන් වහන්සේ ඒ යාග පූජාවන්හි මිහිරි සුවඳ
ආග්‍රහණය කර මෙසේ සිතා ගත්සේක. මිනිසා නිසාමින් මතු කවදාවත් මම කුලවට සාප නොකරමි. ජොවුන්වියේ පටන් මිනිසාගේ සිත නපුරට ඇදී යන බව මම දනිමි. මා මෙවර කලාක් මෙන් මතු කවදාවත් සියලු ජීවමාන සතුන් විනාශ නොකරන්නෙමි. පොළව පවතින තෙක් පැපිරීම හා කැපීමද, ශීත හා උණුහුමද, සිසිර හා ගිම්හානයද, දවාල හා රාත්‍රියද නොකඩවා පවතිනු ඇත.